අපි අද නෑ මොකද්ද මොකද්ද එන්ගේජ්මන්ට් එකක්ද? ඔව්. සල්ලිකාරයෙක් මොකද ඩ්‍රෙස් එක? උඹට ප්ලේන් ටී ටිකක් ගිහින් ඕන. ප්ලේන් ටීයක් බොන්න රුපියල් 100ක් දෙනවා. දීපන්. ඕකත් එපා. එපාද? අපි තේ බොන්න එපාද? අබ්බද බොන්න තේ බොන්නත් එපා උඹ. අනේ යාළුවනේ. හෙලෝ. මේ වල අපි තේ බොනවා. යාළුවනේ කපල් එක දැන් 7යි වෙලා. හැමදාම බං මේ වරක් වෙලා යනවා. එනවා. අපි නිදි. ඇයි ඔයා නිදාගන්නේ නැත්තේ? මට කොණ්ඩේ අමාරුවක් තියෙනවා. තියගන්න. කොණ්ඩේ අමාරුවක් තියෙනවා. අර මෙහෙම නැමෙන්න හොඳ නෑ ඊට පස්සේ. ඊට පස්සේ නැමෙන්න හොඳ නෑ. ආ හා හා. මම මොකද කරන්නේ? යාළුවනේ 7යි වෙලාව. 7යි 25යි. 7යි 25 වෙලාව. මට සිහි පැයක් පරක්කු. අනේ. අනේ ඌ පැයක් පරක්කු නේ. යාළුවනේ සුපිරි කපල් එකක් අද ඉන්නේ. ඔව්. පැයක් පරක්කුයි කරන්න දෙයක් නෑ අපිටත්. යාළුවනේ අපි පූල් එක ගාව ඉන්නේ. ඒ කපල් එක තාම නෑ. 7:31යි වෙලාව. මං දන්නේ නෑ මොකද්ද කරන්න ඕනේ කියලා. නමයට සයින් එකක් තියෙනම් කියලා නමයයි ගන්නට. ඉතින් අම්මා කිස් එකක් දෙන්න අම්මලට. හිටපු දෙනවා. හරි මල් ගන්න. අම්මට කම්මල කියන්න අම්මා. එන්න හිටපු දෙනවා. මේ පැත්තක් දෙන්න. ආ ආ අම්මට මෙයා මෙයා දෙලා එහෙම ආ මල් බොකේ අත් දෙන්න මල් බොකේ. දැන් මේ කොණ්ඩේ අයින් කරන්න. අයින් කරලා තියන්න. කනට දාන්න බලන්න ඒ කොණ්ඩේ. කනට දාන්න බෑ කන වැහිලා වැහිලා තියෙන්නේ. කමක් නෑ තියන්න. නෑ අවුලක් නෑ. හරි තියන්න. ආ, හරි. හැබැයි ඒතර මේ පැත්ත කොණ්ඩේ වැඩි වෙයි නේ. වැඩි වැඩි. කමක් නෑ ඔහොම තියන්න තියෙන විදියට. ටිකක් පාත්. නෑ කළුයිද ෆොටෝස් වල? හායි. නෑ නෑ එයා හදලා ගනී. කළු නෑ නේද? එයා දක්ෂයෙක්. මේ අපේ ව්ලොග් එකක් යනවා මේ ඩේලි ව්ලොග් එකක්. ආ නෑ නෑ ඒකටද ගන්නද? ඒකට ගන්නෙ. අපිව නම් දාන්න එපා. අහු වෙනවනේ ඉතින් මේ. දාන්න දාන්න ෆේමස් කමක් නෑ. අපි දෙන්න. කමක් නෑ කමක් නෑ දාන්න. කමක් නෑ. හැමදාම අහු වෙනවනේ. ඔව් ෆේමස් වෙයිද දන්නේ නෑ එකපාරට. කියන්න බෑ. ඔයාව නම් ෆේමස් වෙන්නේ. ඇඩ් වලට එහෙම ගනිද්ද දන්නේ නෑ උඹලා දෙන්න. එයාව දාන්න හොඳ ඇඩ් වලට. හොඳයි නේද? එයාව දාන්න හොඳ ඇඩ් එක මොකද්ද? දැන් දවස ගැන මොකද්ද කියන්න තියෙන්නේ පරක්කු වෙලා ආපු එකට? මොකද්ද කියන්න තියෙන්නේ? පරක්කු වෙලා ආපු එකට හේතුව මෙයාගෙන් තමයි අහන්න තියෙන්නේ. මොකද්ද හේතුව? මෙයා නැගිටලා ඔයා නැගිට්ටේ පහමාරටනේ. නෑ මං ලෙන්ස් යකෝ දාන්න මමත් නැගිට්ටා මේ. නෑ නෑ මෙයා ලෙන්ස් නෑ, මං ලෙන්ස් දාන වෙලාව ලෙන්ස් දාන්න පරක්කු වුණාද? මං බයයි. ඒ කියන්නේ කලින් දාලා නැද්ද ලෙන්ස්? දාලා තියෙනවා ඒනට දාන්න බයයි. වෙනස ටිකක් වෙලා ගියා. මම නම් ඇහැරුණා කලින්. මම ඉතින් මං හිතුවේ උඹ කියපු වෙලාවට උඹ කියන්නේ මං උඹ කියපු ගැම්මට මං හිතුවේ ඊට කලින් එයි කියලා. කලින් එයි කියලා නේ. මම ඉතින් පිබ්බගෙන ආවා මචං. මං මුට ගැම්ම එන ටික. දුන්නා හරිද මං කෝ ඔන් ටයිම් එනවා මේ. මං හරි කියන්නේ හරි කියන්නේ. මේ ලිප්ස් වලටත් දෙන්න ඕනේ. හරි කොහොම ඉන්න? අනේ පොතක් හරි හරි කියන්නේ හරි කියන්නේ. ටක් ගාලා ටක් ගාලා මම වහිනවා. ඉක්මනට ඉක්මනට ඉක්මනට. ඒක ඔව් ඉන්නේ ලං කරගෙන. ආ හරි හරි. ඇස් දෙක පියාගන්න. ඇස් දෙක පියාගන්න. ඇස් දෙක පියාගන්න. දෙන්නම් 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 දෙන්නම්. අන්න වහිනවා. මේ මෙහෙම තියන්න නැති. හරි තියන්න තියන්න තියන්න. ඒ නවන්න එපා බෙල්ල නවන්න එපා. පුළුවන් තරම් කෙලින් තියන්න. මං ගන්න වහිනවා කියලා ඔයා හිනා වෙන්නේ මොකද්ද කරන්නේ? මං සෝරන්න බෑ ඉතින් යන්න. ගයිස් ෆොටෝ ගහලා ඉවරයි අපි දැන් යනවා හසන් කරන්න. කරන්න යනවා. හසන් කරන්න යන්න වැඩේ දැන් අපි දැන දැන නෑ අලු ටික ගියා. පොඩි එහෙම අර්බුදයක් වුණා අපිට. ඕල්ලාන්ස කරන්නෙත් නෑ. ඕල්ලාන්ස කරන්නෙත් නෑ. පිටිපස්සෙන් එන්න කිව්වා පිටිපස්සෙන් ඉතින් උන් ගියා ඉතින් අපි හිමීට ආවේ. ඒ තමයි උනේ යා ෆෝන් එකේ නෑ එහෙම මොකුත් උන්නේ නෑ. මේ ඔයා ෆෝන් එකේ නෑ එහෙම පරක්කු වෙලා නෙමෙයි. අපි හරව ගන්නකන් ඉන්න බෑ. ඔව් අන්න ඒකයි. අන්න ඒකයි උනේ පොඩ අන්න ඒකයි අපි හරව ගන්න නම් ඔය හිටියේ නෑ. ඒක වෙන කිසිම දෙයක් නෙමෙයි එතන එතන වෙන වතුර ඇරුණා. වීඩියෝ දාගන්න. මේ ෂෙඩ් ඉවරයි අපි යනවා ගෙදර. මේ ස්විච් එක තමයි නේ. කාගෙද දන්නේ අර මේ අපි යාළුවනේ පේනවා සබ්ස්ක්‍රයිබ් කරපල්ලකෝ කවුරුත් සබ්ස්ක්‍රයිබ් කරලා නෑ. තම වීඩියෝ වල යූස් වෙන්නේ නෑ ඌයි. ඉතින් ඉතින් මම මොනවා කරන්නේ? තමු තමයි ඔක්කොම කරන්නේ. දැන් මම කිව්වද උඹට බ්ලොක් කරන් කියලා. ඔබ හැමදාම ඉතින් වැඩනේ ඉතින්. ඒක තමයි. ඉතින් වැටෙන්නේ ඒවනේ ඉතින්. ඉතින් එතකොට කවුරුත් බලන්න කැමති නෑ. ඉතින් ලැට් එක ඉන්නවා දාගෙන.